ආයුබෝවන් වීඩියෝ එකට යොමු වෙන්න පෙර වේල්ලු වල ಗುಣ විමසා බලමු. ලාංකීය කාන්තා පරපුරෙහි දැඩි ඇල්මක් දක්වන පළතුරු අතර අංක 1ට තිබෙන පළතුරක් ලෙස අමුවෙන් වගේම ඉදණු විටත් ආහාරයට ගන්නවා. බහුතර පිරිසක් අමුවෙන් ආහාරයට ගැනීමට කැමැත්තක් දක්වනවා. විශේෂයෙන් ගර්භණී කාන්තාවන් ගර්භණී මුල් අවස්ථාවේ වැඩිපුරම කැමැත්තක් දක්වන්නේ වෙරළු වලටයි. ලොව අංක 1 පිළිකා නැසෙන පළතුරු වන මෙය විටමින් C, යකඩ, ಖನಿජ ලවණ සහ තන්තු වලින් පොහොසත් පළතුරක්. ගිනියම් කාලයට ඇඟ සිසිල් කරන අතර ශරීරයේ විස නැසෙන ගුණයක්ද මෙහි අන්තර්ගත වෙනවා. ලුටන් සංඝටකයේ මෙහි අඩංගු වෙනවා. හෘදය සහ හෘද කපාට වලට අවශ්‍ය මේද වර්ග මෙහි අඩංගු වෙනවා. හෘදයාබාධ මෙන්ම උදර, මහා අන්ත්‍ර හා පියවරු පිළිකා පැවැත්විය හැකි පොලිෆිනෝල් සංඝටකයේ මෙහි අඩංගු වෙනවා. එමගින් අග්න්‍යාසය පණ ගැන්වීමටද හැකි වෙනවා. දියවැඩියාව පාලනය මෙහි ඇති විශේෂම ගුණයයි. අධිරුධිර පීඩනය, කොලෙස්ටරෝල් මට්ටම පාලනය කිරීමට මෙයින් හැකි වෙනවා. සිරුරේ විවිධ වේදනා සමනය කිරීමටත් ගැබිණි මව්වරන්ට పూర్ව කාලයේදී වමනය ඕකාරයටද සහනය සලසනවා. කාන්තා රෝග, මලබද්ධය, පණු රෝග, දත් රෝග හා ඉදිමුම් වලට ප්‍රතිචාර දක්වනවා. එක්සීමා වැනි චර්ම රෝග ලප කැලැල් දුරු කර සම පැහැපත් කරනවා. හිස් කබලේ රෝග පාලනය කරනවා. මඩේ බැසීමෙන් කකුල්කරු අතර ඇතිවන තුවාල වලට වෙරළු කොළ ඉතා හොඳයි. වෙරළු ඒ වගේම තමයි වෙරළු වල ඇට, කොළ හා පොතු වර්ග විවිධ ප්‍රයෝජන සඳහා යොදා ගන්නවා. ඉතින් අපි දැන් බලමු මෙච්චර ගුණ වෙරළු වලින් වෙරළු පානයක් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් අපි දැන් වීඩියෝ එකට යමු වෙමු. ආයුබෝවන් යාළුවනේ මගේ GAMI සිරිකත YouTube නාලිකාවට ඔයාලා ආදරයෙන් පිළිගන්නවා. මම ඔයාලට කියලා දෙන්න යන්නේ වෙරළු පානයක් කොහොමද ගෙදරදී හදාගන්නේ කොහොමද කියලා. වෙරළු අවශ්‍ය යාළුවනේ ලුණුව අවශ්‍ය වෙනවා. සීනි, වතුර. ඉතින් අපි බලමු වෙරළු පානය හදාගන්නේ කොහොමද මේ වෙරළු ටික මේ ලුණු දාලා සෝදලා පිරිසිදු කරලා තියෙනවා. මුලින්ම අපි වෙරළු සිහින්ම තමාට අවශ්‍ය ප්‍රමාණයට කපා ගන්න. එක සිහින කපාගත් වෙරළු ටික මගේ මේ වෙරළු පානය හදාගෙන ඉවරයි. ඔයාලට සුබ දවසක්.